සිංහල ගීක්ෂයකට එම නැත්තං Chanux බ්‍රෝ YouTube channel එකට අදත් අපේ ගීක් යාළුවෝ ඔක්කොම ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඔයාලට මතකද මම මීට දින කිහිපයකට කලින් අන්බොක්ස් කරපු මේ MSI GL63 8SD කියන මොඩල් එක. ඇත්තටම මේකෙදි මම අන්බොක්සින් එක කළා, මේකේ performance ගැන කතා කරා, විශේෂයෙන්ම hardware ගැන කතා කරා, මේකේ වටේ තියෙන appearance එක කොහොමද, ports කොහොමද, මේ වගේ දේවල් ගැන තමයි එතනදී කතා කළේ. ඉතින් මම මේක මේ දින කිහිපය සතියක් දෙකක් පාවිච්චි කරාට පස්සේ මගේ එක්ස්පීරියන්ස් එක, ඒ වගේම මම මේකේ කැමතිම ෆීචර්ස් 5ක් 6ක් තමයි මම මේ ඔයාලට එක්ස්ප්ලেইন කරන්න ලෑස්ති වෙන්නේ. ඇත්තටම පොඩි ආරම්භයක් ඔයාලට මම ආයෙත් දෙන්නම්. ඔයාලට මතක ඇති මම මේක එක්ස්ප්ලেইন කරා ගොඩක් වෙලාවට ගේමින් වලට බිගිනර්ස්ලාට. එහෙමත් නැත්නම් ඔයා ටිකක් අඩු මුදලට ගේමින් ලැප්ටොප් එකක් බලනවා නම් තමයි මේක වඩාත් සුදුසු වෙන්නේ කියලා. නමුත් මම මේ වෙනකොට ඇවිල්ලා තියෙන ගොඩක් පවර්ෆුල් එහෙමත් නැත්නම් ග්‍රැෆික් හොඳටම වැඩ කරන ගේම්ස් කීපයක් මේකේ සෙල්ලම් කරා. මට කිසිම ඉෂුව එකක් නැතුව මේක ප්ලේ කරගන්න පුළුවන් හැකියාව ලැබුණා. ඉතින් එතනදී ඇත්තටම මට මේ ලැප්ටොප් එක ගැන මුලින්ම ඔයාලට කියන්න ඕනේ, ලැප්ටොප් එක අනිත් ගේමින් ලැප්ටොප්ස් එක්ක බලනකොට මිල ටිකක් අඩුයි. විශේෂයෙන්ම මිල අඩු වෙන්න හේතුව තමයි මේකේ මේ තියෙන 1660 Ti කියන මේක ග්‍රැෆික් කාඩ් එක. ඔයාලා දන්නවා ඇති ග්‍රැෆික් කාඩ් ගැන ඔයාලා පොඩ්ඩක් බලනවා නම් මේක ටිකක් මිල අඩුයි. හැබැයි ගොඩක් හොඳට perform කරනවා. ඔයා මිල අඩුවෙන් කිසිම performance වල අවුලක් නැතුව ග්‍රැෆික් කාඩ් එකක් වෙනවා නම් මේක තමයි ග්‍රැෆික් කාඩ් එක. ඉතින් අන්න ඒක නිසා තමයි මම හිතන්නේ යම්තාක් දුරට මේ ලැප්ටොප් එකේ මිල අඩු වෙලා තියෙන්නේ. නමුත් කිසිම performance වල සහ ගේම් වල කිසිම issue එකක් මට බලා ගන්න පුළුවන් කමක් හම්බුනේ නැහැ. අනික මේක 120 Hz ඩිස්ප්ලේ එකක් තියෙන්නේ. මේ ඩිස්ප්ලේ එකට හොඳට FPS එක ඩිලිවර් කරන්න පුළුවන් හැකියාවක් මේ ග්‍රැෆික් කාඩ් එකට තියෙනවා. ඉතින් ඔය ටිකෙන් තමයි අද පටන් ගන්න යන්නේ. ඔයාලට මේකේ අන්බොක්සින් එක සහ මේකේ අනිත් ෆීචර්ස් ටික බලන්න ඕන නම් ඔයාලට පුළුවන් YouTube එකට ගිහිල්ලා Chanux MSI GL63 කියලා සර්ච් එකක් දාලා සම්පූර්ණ වීඩියෝ එක බලන්න. එහෙනම් අද අපි කතා කරන්න යන්නේ මේ ලැප්ටොප් එකේ මම මේ ටිකේ පාවිච්චි කරාට පස්සේ මගේ එක්ස්පීරියන්ස් එක කොහොමද, මම කැමතිම ෆීචර්ස් මොනවද කියලා. සුපුරුදු විදිහට පළවෙනි එක තමයි මේකේ තියෙන performance. මම මේක ආයෙත් ලොකුවට explain කරන්න යන්නේ නැහැ. ඔයාලට මේකේ 8 Gen Intel Core i7 processor එකක් තමයි තියෙන්නේ. ඒ වගේම මේකේ 8GB RAM එකක් තියෙනවා. ඔයාලට ඕනේ නම් 32GB දක්වා මේක extend කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. DIMM slot දෙකක් මේකේදී අපිට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ default storage එකේ තියෙන SSD එකක් 512 SSD එකක්. ඉතින් SSD එකක් තියෙන එකෙන් ඔයාලා දන්නවනේ, සාමාන්‍ය කම්පියුටර් එකක් ගත්තම මේකේ තියෙන ස්ලෝම පාර්ට් එක තමයි hard drive එක. මේක කැරකි වැඩ කරන්න ඕනේ. ඒක ලොකු මෙකැනිකල් පාර්ට් එකක්. නමුත් SSD එක කියන්නේ සාමාන්‍ය chip එකක් වගේ. කැරගෙන මොකුත් නැහැ. ඉක්මනට data access කරන්න පුළුවන් හැකියාව හම්බ වෙනවා. ඉතින් මේකට 512 SSD එකක් තියෙනවා කියන්නේ සාමාන්‍ය hard drive එකක් තියෙනවට වඩා ගොඩක්ම fast. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මේකත් extend කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. performance ගැන කතා කරනකොට මේකේ graphic card එක ගැනත් කතා කරන්න ඕනේ. මම ඔයාලට කලින් කිව්වා මේකේ තියෙන graphic card එකේ තියෙන සුවිශේෂත්වය ගැන. මේක low price ඒ වුණාට best graphic, කිසිම performance එකට harm නොවි තමයි මේගොල්ලෝ මේ විදිහට ඉතුරු කරලා තියෙන්නේ. ඇත්තටම අපි මේක compare කරොත් මේ වෙනකොට තියෙන GTX 1070 කියන එකත් එක්ක GTX 1650 කියන එකත් එක්ක ඔයාලට පේනවා ඇති හැම level එකකදීම මේක මේ තියෙන 1660 Ti කියන graphic card එක ගොඩක් හොඳට perform කරනවා. ඉතින් ඒ නිසා මම හිතන්නේ performance ගැන නම් මට මේකෙදී ඔයාලට ගොඩක් ලොකුවට අවුලක් තියෙනවා කියලා කියන්න දෙයක් නැහැ. මම play කරපු හැම game එකක්ම ගොඩක් හොඳට හොඳ FPS එකක් එක්ක වැඩ කරන්න පුළුවන් හැකියාව ලැබුණා. අනිත් දේ තමයි මේකත් හරියට අර ස්පෝර්ට් කාර් එකක් වගේ තමයි mods කීපයක් තියෙනවා. ඔයාලා දන්නවා සාමාන්‍ය අපි කාර් එකක් සාමාන්‍ය පාරේදී යනකොට සාමාන්‍ය මෝඩ් එකේ යනවා. අපි ඒක ගොඩක් perform කරන්න ඕන නම් අපි performance වැඩි මෝඩ් එකකට, ස්පෝර්ට් මෝඩ් එකකට දාගෙන යනවා. ඒ වගේම තමයි අපිට MSI Dragon Center කියලා option එකක්, එහෙම නැත්නම් පුංචි software එකක් මේකෙදි තියෙනවා. ඇත්තටම මේක පාවිච්චි කරලා අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන්. පළවෙනි එක තමයි මේ device එකේ තියෙන හැම දෙයක්ම monitor කරන්න පුළුවන්. අපි game එකක් play කරනකොට, game එකක් play කරන්න සූදානම් වෙනකොට, game එකක් play කරලා ඉවර වුණ ගමන් ඔයාලට පුළුවන් ඔයාගේ CPU එක කොහොමද, කොයිතරම් level එකකද වැඩ කරන්නේ සහ මේකේ heat එක කොයිතරම් තියෙනවද කියලා බලා ගන්න. ඒ වගේම ඔයාගේ GPU එක මේ වෙලාවේ කොයිතරම් වැඩද, ඒ වගේම මේක කොයිතරම් heat වෙලාද, ඔයාගේ memory එක කොයිතරම් use වෙනවද, disk space එක කොයිතරම් use වෙනවද කියලා. ඒ වගේම මේ තියෙන device information, මේකේ SSD එක, ඊට පස්සේ තමයි මේකේ loading status උත් අපිට මෙතනදී බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේකේ තියෙන fans දෙකක් තියෙනවා. මේ fans දෙක කැරගෙන speed එක මේක කොයිතරම් මේ වෙලාවේ cool වෙනවද, මේ හැම දෙයක්ම මෙතන monitor කරන්න පුළුවන්. මේක ඇත්තටම මේ වගේ gaming laptop එකක තියෙන්න ඕන feature එකක්. අනිත් දේ තමයි ඔයාලට පුළුවන් මේකේ අර මම කලින් කියපු modes වලට යන්න. ඇත්තටම මම ඉස්සෙල්ලා default mode එකේ ඉඳගෙන තමයි game එකක් play කරේ. මේකේ default mode එකේදී අපිට select කරන්න පුළුවන්
අපිට වැඩිපුර බැටරි එක ඉතුරු කරගන්නද වැඩ කරන්න ඕනේ. එහෙම නැත්නම් අපිට වැඩිපුර ගේම්ස් හොඳට perform කරන්න පුළුවන් විදිහට මේක වැඩ කරන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි මේකේ ප්‍රොෆයිල් චේන්ජ් කරන්න තියෙන්නේ. ඇත්තටම ඔයා මේක එකෝ මෝඩ් එකේ තියාගෙන වැඩ කරොත් ගොඩක් වෙලාවට බැටරි එක ඉතුරු කරගෙන ඔයාට ඒ තරම් ලොකුවට performance දෙන්නේ නැතුව වැඩ කරන්න තමයි මෙයා උනන්දු වෙන්නේ. හිතන්නවා මේක කැම්පස් එකේ හෝ ඔෆිස් එකේ වැඩකට එළියට අරන් ගියා කියලා. එහෙම වුණොත් ඔයාලට මේක high performance laptop එකක් විදිහට අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට ඕනේ සාමාන්‍ය විදිහට වැඩ කරන laptop එකක් විදිහට. එතකොට මේ ප්‍රොෆයිල් එක දාගෙන ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඔයා ගෙදර ඉන්නකොට ගේම් එකක් ප්ලේ කරනකොට මේක කරන්ට් එකට ප්ලග් කරලා තියෙනකොට ඔයාලට පුළුවන් මේකේ තියෙන ස්පෝර්ට් මෝඩ් එක එහෙම නැත්නම් high performance මෝඩ් එක ඒකටම අපි ගේමින් මෝඩ් එක කියලා තියෙනවා මේක දාගන්න. එහෙම වුණාම බැටරි එක මෙයා ඩ්‍රේන් වෙන එක නවත්තලා සම්පූර්ණ කරන්ට් එකෙන් තමයි ලැප්ටොප් එක වැඩ කරන්න පටන් ගන්න. ඒ වගේම මේකේ බ්‍රයිට්නස් ෆුල් දෙනවා. මේකේ සවුන්ඩ්ස් වල ස්පීකර්ස් වල සවුන්ඩ්ස් හොඳට දෙනවා. ඒ වගේම මේකේ FPS එක වැඩි කරනවා, බ්‍රයිට්නස් වැඩි කරනවා, RAM එක, ග්‍රැෆික් කාඩ් එක හැමදේම ඔයාගේ ගේම් එකට ફોකස් කරන විදිහට තමයි එතකොට මේක වැඩ කරන්නේ. අන්න එහෙම වුණාම තමයි ඔයාලට මේ විදිහට ලස්සනට ගේම්ස් ප්ලේ කරන්න පුළුවන් හැකියාව ලැබෙන්නේ. අතන මම ඔයාලට කිව්වා මෙතනදී මම ගේම්ස් කීපයක්ම ප්ලේ කරා කියලා. මේ හැම එකක්ම high graphic යටතේ තමයි default on වෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා කම්පියුටර් එකට හැකියාව තියෙනවා තමන් ඕපන් කරන ගේම් එකට ගැළපෙනම graphics ටික enable කරන්න. ඉතින් මෙතනදී හැම වෙලාවෙම high graphics enable කරන්න පුළුවන් හැකියාව MSI මේ laptop එකට ලැබුණා. අනිත් දේ තමයි මේ graphic card එකට හැකියාව තියෙනවා 120 fps එකෙන් හැමතිස්සෙම මේකේ තියෙන graphics deliver කරන්න. මේ graphic card එකට මේ හැකියාව තියෙනවා විතරක් නෙමෙයි මේ හැකියාව තියෙනවා නම් අනිවාර්යෙන් display එකට හැකියාව තියෙන්න ඕනේ hertz 120කින් මේ දේවල් අපිට පෙන්වන්න. හිතන්නකෝ බටයක් දිගේ ගොඩක් වේගෙන් වතුර එනවා. නමුත් අපිට ඒකේ ඉස්සරහින් අපිට ඒ වතුර ගන්න පුළුවන් වෙන්නේ හිමින් නම් අපිට ඉක්මනට ඒක ගන්න අමාරුයිනේ. නමුත් මේකෙදි graphic card එක display එක දෙකම optimize කරන්න පුළුවන් හැකියාව මේ MSI lab model එකට ඇවිල්ලා තියෙනවා. අන්න ඒ නිසා තමයි මේ 120ක් hertz තියෙන display එකට අපිට ගොඩක්ම ස්මූත්ලි මේ ගේම් එකේ graphics deliver කරන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඔයාලා දන්නා hertz ගාන අඩු වෙනකොට අපිට පොඩ්ඩක් නිකන් smooth ගතිය අඩුයි. කැඩි කැඩි යනවා වගේ පේන ගතිය වැඩි. නමුත් hertz ගාන display එක වැඩි වෙන්න අපිට මේක smoothly පේනවා. ඉතින් මේක ගලාගෙන යන හරියට වතුර පාරක් වගේ ගොඩක්ම flow එක ලස්සනට පේනවා. ඒ වගේම මම ආයෙත් කියන්න ඕනේ graphic card එකට හැකියාව තියෙන්න ඕනේ 120 fps එකෙන් frame per second වලින් මේකට graphic deliver කරන්න. ඉතින් ඔන්න ඔය දෙකම හොඳට මේකෙදි optimize වෙලා තියෙනවා. display එක අඟල් 15.6ක full HD panel එකක්. ඒ වගේම ගොඩක් wide view එකක් මේකෙදි තියෙනවා. මට ඒක ගැනත් complain කරන්න ඕනේ නැහැ. ඒ වගේම millisecond 3ක response time එකක් තමයි මේ panel එකට තියෙන්නේ. ඉතින් ඒක ගොඩක්ම හොඳ ratio එකක් කියලා අපිට කියන්න පුළුවන්. ඒ වගේම 194ක NTSC color anti glare screen එකක් තමයි මේකෙදි තියෙන්නේ. ඒ වගේම ඔයාලට පොඩ්ඩක් මතක් කරන්න ඕනේ මේකෙදි ඔයා මේක editing tool එකක් විදිහට පාවිච්චි කරනවා නම් ඒ කියන්නේ ඔයා graphic designing වලට ඊට පස්සේ video editing වලට වගේ පාවිච්චි කරනවා නම් performance වල කිසිම issue එකක් නැහැ. නමුත් මේ display එකේදී colors editing වලදී ඔයාට 100%ක්ම නිවැරදිව බලා ගන්න බෑ. ඉතින් ඒ නිසා ඔයාට පුළුවන් external display එකක් පාවිච්චි කරන්න මේකේ performance කිසිම issue එකක් නැති නිසා. හැබැයි games වලට මේ දෙකම අපිට හොඳටම බලා ගන්න පුළුවන්. අනිත් දේ තමයි මේකේ තියෙන keyboard එක. ඔයාලට පේනවා ඇති මේකෙදි රතු පාට සම්පූර්ණයෙන්ම backlight එක රතු පාට keyboard එක තමයි අපිට හම්බෙලා තියෙන්නේ. මේකෙදි අර සමහර light leak වගේ තියෙනවනේ keyboards වල. ඉතින් ඒක හැට අමාරුයි. නමුත් මේකෙදි එහෙම නැහැ. සම්පූර්ණ key එක ඇතුලෙන් තමයි අපිට lights බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඔයාලට පේනවා ඇති මේකේ වටේටත් රතු පාටට තියෙනවා. මේකේ key එකත් ලස්සනට පත්තු වෙලා තියෙනවා. key එකේ තියෙන letter එක. ඒ වගේම ඔයාලට මෙතන මේක press කරාට පස්සේ මේකේ තියෙන brightness එක අඩු වැඩි කරන්න සහ සම්පූර්ණයෙන්ම මේ backlight එක off කරලා දාන්න පුළුවන් හැකියාවක් ලැබෙනවා. අනිත් එක තමයි මේකේ keyboard එක සම්පූර්ණ බලගැන්විලා තියෙන්නේ steel series ලගෙන්. steel series ලත් එක්ක එකතු වෙලා තමයි මේකේ keyboard එක නිර්මාණය කරලා තියෙන්නේ. ඔයාලා දන්නවා මේ වෙනකොට gaming e-sport industry එකේ ඉන්න top level company එකක් තමයි steel series කියන්නේ. ඉතින් ඒගොල්ලෝ ගොඩක් durable විදිහට ගොඩක් මේකේ තියෙන මේ traveling time එක එහෙම ලස්සනට අපිට gaming වලට match වෙන විදිහට නිර්මාණය කරලා තියෙන්නේ මේ steel series like එකතු වෙලා. ඉතින් ඒ නිසා keyboard එක ගැනත් කතා කරන්න ඕනේ gaming laptop එකකදී. මොකද අනිවාර්යෙන් keys ගොඩක් අපි ඔබන නිසා. gaming laptop එකක් කියන්නේ ඉක්මනට heat වෙනවා. heat වෙනවා වගේම මේක ඉක්මනට cool වෙන විදිහට ගොඩක් දේවල් මේකට යොදන්න ඕනේ. ඔයාලට පේනවා ඇති මේකේ ඇතුළට වාතය ඇදලා ගන්න පුළුවන් විදිහට පුංචි කවුළු දෙපැත්තේ පිටිපැස්සේ වගේම යට ගොඩක් තියෙනවා. ඒ වගේම මේකට support කරනවා මේ cooler booster 5 කියන technology එක. ඒ වගේම මේකේ dedicated thermal solution එකක් දීලා තිනවා CPU එකට වෙනම GPU එකට වෙනම. මේ දෙක වෙන වෙනම තමයි cool කරන්නේ. හැම ඔක්කොටම එක cooling system එකක් නෙමෙයි තියෙන්නේ. මේක ඇතුළේ heat pipes 7ක් තියෙනවා.
ඉතින් මේ හතෙන්ම තමයි මේ හැම දෙයක්ම කූල් කරන්නේ. ඉතින් ඒ නිසා ඔයාලා දන්නවා MSI ගොඩක් වෙලාවට මේ heating issues එහෙම තියෙන laptop එකක් නෙමෙයි. ඉතින් cooling system එක ගැන අපිට ගොඩක්ම සතුටු වෙන්න පුළුවන්. අනිත් එක තමයි මේකේ dedicated fans වලට button එකක් තියෙනවා. අපිට හිතුනොත් දැන් අපි අපේ laptop එක cool කරගන්න ඕනේ කියලා මේක automatically cool වෙන්න දෙන්න ඕනේ නැහැ. අපිට පුළුවන් මේ button එක press කරලා මේ විදිහට සම්පූර්ණයෙන්ම laptop එක cool down කරන්න. ඔයාලට පුළුවන් ඔයාගේ CPU එකේ GPU එකේ Celsius ගාන මෙතන පෙන්නනවානේ. මේක දිහා බලාගෙන fan එක පොඩ්ඩක් on කරලා බලන්න. ගොඩක් ලස්සනට මේක cool වෙනවා අපිට එතනදී බලා ගන්න පුළුවන්. laptop එකට තියෙන watt 3ක dual stereo speaker system එකක්. මේ stereo speaker system එක මේකේ යටින් තමයි අපිට එන්නේ. ඉතින් ඒ නිසා ගොඩක් වෙලාවට අපි game එකක් play කරනකොට මේකේ stereo experience එක අපිට ගොඩක් වැදගත්. අපිට headset එකක් නැත්නම් temporary අපිට මේකේ තියෙන speakers දෙක පාවිච්චි කරන්න පුළුවන් කිසිම issue එකක් නැහැ. ඒ වගේම ගොඩක් decent ඒ වගේම loud sound එකක් අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. අපි 100%ක්ම මේකේ volume දැම්මත් ගොඩක් වෙලාවට ඒක අර distortion එක වගේ දේවල් අපිට බලා ගන්න පුළුවන් කමක් නැහැ. හොඳට bass තියෙන decent sound quality එකක් අපිට මෙතනදී පේනවා. ඉතින් ඒ වගේම මම දැන් කතා කරන්න ලෑස්ති වෙන්නේ මේකේ main features ටික මම ආසම ටික කතා කරලා ඉවරයි. ඊළඟට අපි මේකේ කතා කරමු bonus ටිකක් මම තවත් කැමතියි. පළවෙනි එක තමයි මේකේ තියෙන killer gaming LAN port එක. ගොඩක් වෙලාවට ඔයාගේ ping එක protect කරගන්න පුළුවන් හැකියාව එක තමයි මේ port එක gaming වලටම නිර්මාණය කරලා තියෙන්නේ. හිතන්නකෝ ඔයා game එකක් play කර ඉන්නකොට ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ඔයාගේ අන්තර්ජාලය වෙනත් apps වලට පාවිච්චි වෙනවා කියලා මේක ඇතුළේදී. එතකොට මෙයා දන්නවා ඔයාගේ game එකට විතරක් priority එක දීලා කොහොම හරි ping එක රැකගෙන ඔයාට ඔයාගේ game එක play කරන්න උදව් කරන්න. ඒ වගේම මේකට 51 watt hour 6 battery එකක් තියෙනවා. ඒ වගේම මේකේ battery එක සම්පූර්ණයෙන්ම control කරන්න පුළුවන් හැකියාව මේකේ Dragon Scent එක හරහා අපිට දීලා තියෙනවා. ඇත්තටම මම මේක ගොඩක්ම පාවිච්චි කරා. ගොඩක් වෙලාවට මම අර කලින් කියපු දේවල් වලට තමයි laptop එක කරන්ට් එකට plug කරගෙනම අපි පාවිච්චි කරනකොට බැටරි එක ඔටෝමැටිකලි charge වෙනවා ආයෙ බහිනවා ඔටෝමැටිකලි charge වෙනවා. ඔයාලා දන්නවා බැටරි එකට circles ගානක් තියෙනවා. නමුත් අපි මේක gaming mode එකට performance mode එකට දැම්මට පස්සේ සම්පූර්ණ බැටරි එක charge වෙන එක නවතිලා කරන්ට් එකෙන් තමයි laptop එක වැඩ කරන්නේ. එතකොට වගේ අර බැටරි එක නිකම් බොරුවට charge වෙන බහින එක නැවතිලා යනවා. ඉතින් ආයෙත් ඔයා normal mode එකට දාගත්තට පස්සේ තමයි ඔයාලට මේක ආයෙ charge කරන්න පුළුවන් හැකියාව ලැබෙන්නේ. ඒක ඔයාලට අවශ්‍ය විදිහට control panel එකෙන් settings වෙනස් කරලා configure කරගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් ඒ නිසා මේකේ battery life එකත් හොඳට තියාගෙන ගේමින් ලැප්ටොප් වල ඔයාලා දන්නවා ඉක්මනටම බැටරි එක ඩ්‍රේන් වෙලා සවුත් වෙලා යනවා. නමුත් මේ ඔප්ෂන් එක නිසා අපිට බැටරි එක රැක ගන්න පුළුවන් හැකියාව හම්බ වෙනවා. ඒ වගේම මේකෙදී අපිට Bluetooth 5 version එක බලා ගන්න පුළුවන්. ඔයාලට Bluetooth හරහා මොනවා හරි ෆයිල් transfer කරනවා නම් wireless දෙයක් ඔයා Bluetooth හරහා connect කරගන්නවා නම් ඒක ගොඩක් fast ඒ වගේම wide range එක connect කරගන්න පුළුවන් හැකියාව මේක හරහා ඔයාලට ලැබෙනවා. ඒ වගේම අවසානයේ මේකට Windows 10 free හම්බ වෙනවා. ඒ වගේම antivirus එකකුත් free හම්බ වෙනවා. ඉතින් ඔය ටික තමයි මට ප්‍රධාන වශයෙන් ඔයත් එක්ක ෂෙයා කරගන්න ඕන උනේ. ඉතින් මොකද හිතන්නේ ගේමින් ලැප්ටොප් එකක් ඔයා මිල අඩුවෙන් හොයනවා නම් ඉක්මනටම මිලදී ගන්න ඕනේ කියලා මම හිතන්නේ මේක තමයි ලැප්ටොප් එක. මේකේ ගේම්ස් ප්ලේ වගේ දේවල් මම මේ channel එකේ වගේම මගේ play queen channel එකේ ඉස්සරහට තවත් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. මම මේකේ අතන මේ graphic card එකටත් වඩා කැමති feature එක තමයි මේකේ මේ panel එක hertz 120ක් කියන එක. ඉතින් hertz 120 එක දේවල් අපිට මේ වෙනම ටෙස්ට් කරන්න පුළුවන් වෙබ් අඩවි තියෙනවා. ඒ වගේම වෙනම ප්‍රෝග්‍රෑම් සොෆ්ට්වෙයාර් වගේ දේවල් තියෙනවා. මේවායින් අපිට මේකේ තියෙන ස්මූත්නස් එක ගොඩක්ම හොඳට පේනවා. ඉතින් මම මේ කතා කරපු එකෙන් ඔයා ආසම ෆීචර් එක මොකද්ද? ඒ වගේම මම මේ ලැප්ටොප් එකේ ඊළඟට ඔයාලට ප්ලේ කරලා පෙන්වන්න ඕන ගේම්ස් මොනවද? අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඒ විතරක් නෙමෙයි ඔයා සමහරවිට MSI ගේමින් ලැප්ටොප්ස් පාවිච්චි කරන කෙනෙක් වෙන්න පුළුවන්. සමහරවිට මේ ලැප්ටොප් එකම පාවිච්චි කරනවා වෙන්නත් පුළුවන්. අනිවාර්යෙන් ඔයාගේ අදහස් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න හැමෝටම දැනගන්න. ඉතින් Chanux Grow අනිවාර්යෙන් subscribe කරන්න. පල්ලා තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ වගේම Instagram එකේ follow කරන්න. ඊගොල්ලෝ සිංහල ගීච්චුවකින් අලුත් දේවල් ගොඩක් කරන් ඉක්මනට හම්බ වෙනවා.